එහෙනම් අපි පටන් ගමු කොහොමද අපි ක්ලිප් එකක් දාලා අපේ nails හදාගන්නේ කියලා. මම මේ අතට ග්ලව්ස් එකක් දාලා තිනවා. මොකද මම මේ අතේ nails හදාගෙන තියෙන්නේ. ඉතින් දැන් මට මේ අතේ තමයි හදාන්න තියෙන්නේ. ඉතින් ඒකේ ඩස්ට් එක යන නිසා තමයි මම මේ තියාගෙන තියෙන්නේ. මේ අතට ග්ලව්ස් එක දාගෙන. එහෙනම් අපි වැඩේ පටන් ගමු. ඉස්සෙල්ලා මම ඔයගලන්ට කියන්න ඕන කරන දේවල් මොනවද කියලා. ඔයගොල්ලෝ දන්නවා මේක බෆර් කරන්න, ලිමාරි කරන්න, මගේ ලීම එක ගන්නවා. ඒ වගේම බෆ් කරන්න බෆර් එකක් අපිට අවශ්‍ය වෙනවා. ජෙල් ගන්න පෙන් එකක්, පින්සලක් ඕන වෙනවා. ඒ වගේම බ්‍රෂ් එකක්. ඊට පස්සේ අපි අපේ nails පොඩ්ඩක් කියුටිකල් එකකින් ඇතුළට දාලා අපි වැඩිපුර තියෙන කියුටිකල් අවශ්‍ය නැති කියුටිකල් අපිට කපා ගන්න ඕනේ. ඒ වගේම nails එක දිග වැඩි නම් ඒකට කට එකක් ඕනේ. ඒ වගේම clips ඕනේ, gel එක ඕනේ. ඒ වගේම අපිට prime එකක් අවශ්‍ය වෙනවා, base එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මම මේ color එක තමයි අද පාවිච්චි කරන්න හදන්නේ. ඒ වගේම glue එකක් අවශ්‍ය වෙනවා අපිට අපේ nails එක අලවන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි අවශ්‍ය කරන්නේ. ඉතින් වීඩියෝ එක බලමු කොහොමද මම ක්ලිප් එක දාන්නේ කියලා. ඔන්න ඉතින් අපි ලීමා කරන්න තමයි හදන්නේ. ඒ කියන්නේ අපි අපේ natural nail එක පොඩ්ඩක් අර උඩ තියෙන shine එක අපි පොඩ්ඩක් නැති කරගන්න ඕනේ. එහෙම නැති කරගත්තේ නැත්නම් අපිට අපේ gel එක හරියට අපේ nail එකට fit වෙන්නේ නැති වෙනවා. ඉතින් ඒක නිසා තමයි අපි nail එක මේ විදිහට රෆ් කරගෙන උඩ තියෙන natural nail එක මේ විදිහට යවා ගන්න ඕනේ. ඉතින් මේකේ හයියෙන් කරනවා, ස්පීඩ් කරලා තියෙන්නේ මම. මොකද නැත්තම් වීඩියෝ එක දිග වෙන නිසා. ඉතින් ඕගොල්ලෝ ඉස්සෙල්ලාම ඕගොල්ලන්ගේ nails තියෙනවා නම් කොටටම මේක කපන්න ඕනේ. nails තියාගෙන මේ වැඩේ කරන්න බෑ. මොකද අපි ක්ලිප් එකක් දාන නිසා. ඉතින් මගේ වීඩියෝස් බැලුවොත් ඔයගොල්ලන්ට මම මේවා කොහොමද මේවා මොනවද කියලා මුලින් ඉඳන්ම මගේ වීඩියෝස් වල තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ nail එක හදාගත්තට පස්සේ shape එකත් හදාගත්තට පස්සේ මට අවශ්‍ය නම් මගේ cuticles මැරුණු සම ඒකේ තියෙනවා නම් ඔයාලට පුළුවන් පොඩ්ඩක් push කරලා ඒක අවශ්‍යම නැහැ push කරලා ඔයගොල්ලන්ගේ nails එක ලස්සනට හදාගන්න. ඒ වගේම අපි එහෙම push කරාම ඇතිවෙන මැරුණු හැම ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ cuticle cutter එකකින් කපන්න. මේක dry manicure එකක් විදිහට තමයි කරන්නේ. මේ හරි manicure එක කරන්න වෙනම විදිහක් තියෙනවා. ඉතින් මේ වෙලාවේ අපි gel එක දාද්දී ඒ manicure එක කරන්න නැති නිසා තමයි මේ විදිහට dry manicure එකක් කරලා අපේ nails එක හදාගන්නේ. ඊට පස්සේ ඒ ඔක්කොම කඩතොළු ටික ඉවර වෙන්න buff කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට nail එක හදාගන්න. ඊට පස්සේ කරන්න හොඳ වැදගත්ම ස්ටෙප් එකක් තමයි මේ primer එක apply කරන එක. ඉතින් මම මගේ නියපොතු මේ ඉතුරු නියපොතු හතරම මම ඒ විදිහට හදාගත්තා. දැන් ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳට නීට් වෙලා තියෙනවා ඔයාගේ nails. ඉතින් අනිවාර්යයෙන්ම prime එක use කරන්නම ඕනේ. ඒ ඔයාගේ nail එකේ ආරක්ෂාවට. ඒ වගේම nail එක හොඳට තියෙන්න ඒ දේවල් වලට තමයි ඔයාලා primer එක අනිවාර්යයෙන්ම apply කරන්න ඕනේ. ඉතින් අපි හැම දෙයකදීම primer use කරනවානේ. ඉතින් ඒ වගේම තමයි nails වලටත් අනිවාර්යයෙන්ම use කරන්න. ඉතින් ඊට පස්සේ clips ටිකක් ඕගොල්ලෝ තෝරගන්න ඕනේ. ඔයාලගේ nails වලට හරියටම හරියන හොඳටම fit වෙන nails clips ටිකක් තමයි තෝරගන්න ඕනේ. ඉතින් ඒක බලලා ඕගොල්ලෝ තෝරගන්න ඕනේ. පොඩ්ඩක් වැඩි වගේ නම් ආයෙ ඕගොල්ලන්ට දෙපැත්තෙන් පොඩ්ඩක් shave කරලා ඕගොල්ලන්ට හදාගන්න පුළුවන් ඕගොල්ලන්ගේ නියපොත්තේ ගානට. ඉතින් මෙන්න මේ විදිහට ඉස්සෙල්ලාම නියපොත්තට හරියටම සෙට් වෙන nail එක ඕගොල්ලෝ මේ විදිහට තිය බලන්න ඕනේ. ඊට පස්සේ තමයි ඕගොල්ලන්ගේ nails වලට මේක apply කරන්නේ. ඉතින් මේ විදිහට ඕගොල්ලෝ හරියටම ඕගොල්ලන්ගේ nails එක හරි ගස්ස ගත්තට පස්සේ clip එකට මේ විදිහට glue ටිකක් apply කරලා ඕගොල්ලන්ගේ nails එකේ මැද්දට
තමයි මේක ඇප්ලයි කරන්න ඕනේ. උඩට වෙන්න නැතුව අන්තිමටවත් මැද්දටවත් නෙවෙයි උඩින් ඔයගලගේ ක්ලිප් එක මෙන්න මේ විදිහට ඇප්ලයි කරගන්න ඕනේ. ඔන්න ඉතින් මම ක්ලිප්ස් ටික මෙන්න මේ විදිහට අලවගෙන මට කැමති ප්‍රමාණයට මම දිග නේල් ක්ලිප් ටික මේ විදිහට කපා ගත්තා. මට අවශ්‍ය කරන දිගට. ඊට පස්සේ ක්ලිප් එකයි නැචරල් නේල් එකයි අතරට අපි ජෙල් එක දාලා මෙන්න මේ විදිහට ඒක හරියට සෙට් කරගන්න ඕනේ. ඉතින් මැදට තමයි දාන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ස්ප්‍රෙඩ් කරගෙන අපි ලස්සනට අපේ නේල් එක හදාගන්න ඕනේ. ඉතින් ගොඩාක් වෙලා යන නිසා තමයි මම මේවා ස්පීඩ් කරලා තියෙන්නේ. මොකද ඕගොල්ලන්ට ස්ටෙප් බයි ස්ටෙප් හරියට කියලා දෙන්න ඕන නිසා. ඊට පස්සේ ලෑම්ප් එකට මේ විදිහට තප්පරටත් ඉතින් ඔයාලට පේනවා මම ජෙල් දාලා මේක හරියට හදාගෙන තියෙන්නේ. ජෙල් හරියට මට්ටම් කරගෙන ඒක මම බෆ් කරගෙන එතකොට ලිමාරේ කරගෙන ෂේප් එක මට ඕන විදියට හදාගෙන එහෙම සේරම කරලා තමයි දැන් මේ මගේ නේල්ස් තියෙන්නේ. ඊට පස්සේ මම ක්ලීනර් වලින් ක්ලෙන්සර් වලින් මෙන්න මේ විදියට නේල් එක පිරිසුදු කරගන්නවා. ඉතින් ක්ලීනර් අනිවාර්යයෙන්ම ඔයගලන්ට අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ නේල්ස් ජෙල් දාලා හදාගත්තා. ඉතින් හරිම ලේසි මේ ක්‍රමය. ඔයගලන්ට නේල්ස් නැත්තම් හරිම ලස්සනට ඔයගලන්ගේ නේල්ස් ටික මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද ඉතුරු ටිකත් කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට නේල්ස් ටික හදාගත්තට පස්සේ දැන් ඔයාලා හදාගත්ත නේල්ස් වලට ඔයාලට කැමති කලර් එකක් පාවිච්චි කරන්න තමයි තියෙන්නේ. ඉතින් මම ඔයාලට මුලින්ම කිව්වා මම මේ ලයිට් බ්ලූ වගේ තියෙන කලර් එක තමයි පාවිච්චි කරන්න කියලා. ඉතින් පාවිච්චි කරද්දී නේල් එක ඇප්ලයි කරද්දී නේල් එකේ මැද ඉඳන් පටන් ගන්න. කියුටිකල් වලට ගාව ගන්නවත් එපා. මොකද අපි ලෑම්ප් එකට දානකොට අපේ කියුටිකල් ඒක හොඳ නැහැ. මොකද කියුටිකල් වලට ගෑවට පස්සේ අර හැම එතන ඇලෙනවා වෙනවනේ. ඉතින් ඒ විදිහට වෙනවා. ඉතින් ඒක නිසා මේ විදිහට ගාද්දී ඔයගොල්ලෝ කියුටිකල් එක ළඟට කියුටිකල් එකේ ගාන්න නැතුව තමයි අපි නේල්ස් ඇප්ලයි කරන්න ඕනේ. ඉතින් පළවෙනි පාර නේල් පොලිෂ් එක ඇප්ලයි කරාට පස්සේ ඔයගොල්ලෝ ඩ්‍රයි කරන්න ලෑම්ප් එකට දාන්න ඕනේ. ඊට පස්සේ ආයි දෙවෙනි පාරත් ඔයගලන්ට කැමති කලර් එක එනකන් මේ විදිහට නේල්ස් වලට ඔයාලගේ නේල් කලර් එක ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන නේල් කලර් එකක් ඔයාලට ලස්සනට ඔයාලට ගෙදරදීම කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු අන්තිම මගේ නේල්ස් වලට කොහොමද ආවේ කියලා. ඉතින් වීඩියෝ එක පොඩ්ඩක් දිග වුණා. මොකද මේ දේවල් හරියට ඔයගොල්ලන්ට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්න ඕන නිසා. එහෙනම් ඉතින් ආපහු අලුත් වීඩියෝ එකකින් එන්නම්. ඔන්න ඉතින් මම මගේ නේල්ස් ටික හදාගත්තා මේ එන ස්ප්‍රින් එකට. ඉතින් මෙන්න මේ වගේ කලර් එකට මම ගොඩාක් ආස වුණා. ස්ප්‍රින් කලර් එකක් තමයි මේ බ්ලූ ලයිට් බ්ලූ කියන්නේ. ඉතින් මම ඒකට ගොඩාක් ආසයි. ඉතින් ඔයාලටත් බලා ගන්න පුළුවන් කොහොමද මම මේක ලස්සනට ඉවර කරගෙන තියෙන්නේ කියලා. එහෙනම් ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදරදීම ලස්සන නේල්ස් ටිකක් හදාගන්න. Thank you for watching. Bye.